පොගුල YouTube channel එක සහ පොගුල අධ්‍යාපන සත්කාරය වෙනුවෙන් අදින්නේ දරුවන් අදින්නේ තායිවන් කියලා පිළිගන්න. ඉතින් අදින්නේ මම බලාපොරොත්තු වෙනවා තවත් 9 ශ්‍රේණියේ පුරවැසි අධ්‍යාපනයේ පාඩමක් වලට අරන් එන්න. ඒ තමයි කාලීන වෙනස් වීම කියන දෙවන පාඩමේ ආර්ථිකයේ සිදුවන වෙනස් වීම වලට අනුගත වීම කියන මාතෘකාවේ සේවාංශයේ සිදුවන වෙනස්කම්. දැන් අපි කතා කළා කෘෂිකාර්මිකාංශය, තාක්ෂණිකාංශය සහ සේවාංශය වශයෙන් ප්‍රධාන කොටස් තුනක් තියෙනවා රටක නිෂ්පාදනය. එතකොට කෘෂිකාර්මිකාංශය කතා කළා, තාක්ෂණිකාංශය කතා කළා, දැන් අපි යමු සේවාංශය පිළිබඳව කතා කරන්න. එතකොට මම ඉදිරි කතා කරා අධ්‍යාපන සේවය, සෞඛ්‍ය සේවය වුණ ඔක්කොම සේවා ගණයට වැටෙනවා කියලා. එතකොට සේවා තාක්ෂණියත් එක්ක මේ තාක්ෂණික දිනුවත් එක්ක සේවාංශය මොනවද සිද්ධ වෙලා තියෙන වෙනස්කම් කියන්නේ මොනවද කියලා අපි බලමු. ආර්ථිකයේ සේවාංශයට වර්තමානයේ සුවිශේෂී තැනක් හිමිව තිබෙනවා. භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ සිට පාරිභෝජනය දක්වා විවිධ මට්ටම්වලදී සේවා සැපීමට මෙහිදී අධ්‍යාපන, සෞඛ්‍ය, බැංකු, රක්ෂණ, ප්‍රවාහන සහ වෙළඳ වැනි ක්ෂේත්‍ර ඔස්සේ සේවා සැපයන. එම සේවා සැපීමේදී තාක්ෂණය යොදා ගැනීම හා ඒ වෙනස් වීමද විශාල වශයෙන් සිදු වී තිබේ. දැන් අපි සපයන්නේ සේවයක්. දැන් මම උපාසක ගුරුවරේ මම අධ්‍යාපන සේවයේ තමයි සපයන්නේ. ගුරු සේවයම මේ. ඒතර මේකේ ප්‍රොඩක්ෂන් එකක් නෑ. භාණ්ඩයක් නිෂ්පාදනය වෙන්නේ නෑ. අනාගත පරපුරට අවශ්‍ය දැනුම, බුද්ධිය සහිත කුසලතා සහිත දරුවන් නිර්මාණය කරන එක තමයි අරමුණ. ඒතර මේක සේවයක්. එතකොට මේ බලන්න අධ්‍යාපන ශිෂ්‍යයේ දියුණුවට තාක්ෂණය බලපාලා තියෙන විදිහ. ඉස්සල්ලාම තිබුණු වැලි පිළ මෙව වැලි අතුරලා ලෑල්ලක දාලා තියෙන එක තමයි අපුල්ල යට. පස්සේ ගල් ලෑල්ල එනවා. ඊට පස්සේ උඩස් ප්‍රේක්ෂණ OHP එක. ඒ කියන්නේ අර මෙහෙම ෂීට් එක, ට්‍රාන්ස්පරන්ට් ෂීට් එක ඇඳලා තියෙනවා. ඒක දාපුවාම තිරේ වැටෙනවා. දැන් ඊට පස්සේ තියෙනවා බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය. බහුමාධ්‍ය කියන්නේ මේකේ වීඩියෝ පෙන්වන්නත් පුළුවන්, ෆොටෝ පෙන්වන්නත් පුළුවන්, ශබ්දය ඇහෙනවා. එතකොට මේක මල්ටි මීඩියා විදියට තමයි හඳුන්වන්නේ. එතකොට සෞඛ්‍ය අංශය ගත්තට පස්සේ මේ සේවාංශයේ තියෙන මාතෘකා ටික මම මේ පාඩම මේ මාතෘකාව තුළම කතා කරනවා. සෞඛ්‍ය අංශයේ නව තාක්ෂණයත් සමග සෞඛ්‍ය සේවා වන්න පුළුවන් කිවි. රෝග නිශ්චය කර ගැනීම, ප්‍රතිකාර කිරීම, ඖෂධ වර්ග නිෂ්පාදනය වැනි ක්ෂේත්‍ර ශීඝ්‍ර ලෙස දියුණු වී ඇත. නවීන උපකරණ භාවිතයෙන් ඉතා සංකීර්ණ ශල්‍යකර්ම පවා වඩා පහසුවෙන් සිදු කිරීමට හැකි වෛද්‍ය උපකරණ නිර්මාණය වී තිබේ. රෝගීන් පරීක්ෂාවට අවශ්‍ය එක්ස්රේ කිරණ යන්ත්‍ර, CT ස්කෑනර් යන්ත්‍ර ආදී බහුල වීම නිසා සෞඛ්‍ය ශිෂ්‍යයේ සේවා සැපීම ඉහළ මට්ටමකට පත්ව තිබි. එතකොට CT ස්කෑන්, එතකොට ඔය කැතීට් එකක් ඇතුළට යවලා බ්ලොක් තියනවද බලන ඒවා විවිධ පරීක්ෂණ උපකරණ සෞඛ්‍ය ශිෂ්‍යයේ දියුණු වෙලා තියෙනවා. දැන් ඉස්සර වගේ කපල බලන්නේ නැහැ. ගොඩක් ඒවාට පුංචි කැමරාවක් යවලා පරීක්ෂා කරලා බලනවා මොන හරි ගැටලු තියෙනවද කියලා. එතකොට බැංකු ශිෂ්‍යය ගත්තට පස්සේ සල්ලි දාන්න, ඒ සල්ලි ගන්න ඩිපොසිට් මැෂින්, ට්‍රේලර් යන්ත්‍ර ඔන්නෝගේ නිෂ්පාදනය ලක්ෂණ. එතකොට ප්‍රවාහන ශේෂ්ත්‍රය ගැන ගත්තට පස්සේ ගැල් මගින් ගියපුවා නවීන මෝටර රථ, මගී නෞකා, ගුවන් යාන, නවීන බස් රථ, අධිවේගී දුම්රිය පැයට කිලෝමීටර් 200ක 300ක වේගින් යන ඒවා තියෙනවා. එතකොට මේ විදිහට තාක්ෂණය සේවාංශයට ඇවිල්ලා තියෙනවා. ප්‍රවාහන කියන්නේ සේවාවක්. එතකොට මේකෙදි දැන් අධි තාක්ෂණික උපකරණ භාවිතා කරනවා සේවාව සපයන්න, ප්‍රවාහන සේවය සපයන්න, සෞඛ්‍ය සේවයට, අධ්‍යාපන සේවයට. එතකොට මේ විදිහට සේවාංශයට තාක්ෂණික දියුණුවේ බලපෑම සිද්ධ වුණේ කොහොමද කියලා මම සරලව පැහැදිලි කළා. අදට මේ දරුවට ඉතින් ඔයාලා YouTube එකට ගිහිල්ලා මම ওই කියන දේවල් සර්ච් කරලා බලන්න. එතකොට ඔයාලට තවත් හොයාගන්න පුළුවන් මේවා සම්බන්ධයෙන්. ඉතින් අධ්‍යාපනය කියන්නේ තමන් තනියෙන් හොයලා ඉගෙන ගන්න එකටත් එක්ක මේ පොතේ තියෙනම දෙයක නෙවෙයි. ඉතින් මම සමහරක් කියන චිත්‍රපටි ඒව පිළිබඳව චුට්ටක් හොයලා YouTube එකේ සර්ච් කරලා බලන්න. ඒවලා මයින්ද ගැලපෙන සුදුසු චිත්‍රපටි. එහෙනම් ඔයගොල්ලෝ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, අපිව comment කරන්න, අපිට like කරන්න, අපිත් එක්ක දිගටම නැගිලා ඉන්න. එහෙනම් සිල් දිනක් ජය වේවා. අපි තවත් දවසක අලුත් video එකකින් හමු වෙමු. බලාපොරොත්තු වෙමි. අද දින සමු ගන්නවා. සිල් දිනටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.